ඉතින් ඔයා කොරියාවට එන්න ඉන්න කෙනෙක්ද? නැත්නම් කොරියාවට මේ ළඟදී ආපු කෙනෙක්ද? ඉතින් මම කතා කරන්න යන්නේ කකාවෝ ටැක්සි ඇප් එකෙන් ටැක්සියක් දාගන්න විදිය. මේ තියෙන කකාවෝ ටැක්සි ඇප් එක. එතකොට මේකට තව ඕන වෙනවා කකාවෝ ටේල්ක් ඇප් එක. අපි යමු කකාවෝ ටැක්සි ඇප් එකට දැන්. ටැක්සි ඇප් එකට ගියාට පස්සේ මෙතන යනවා ටැක්සි අපි ටැක්සි ගියාට පස්සේ මෙතන ඔයා දැන් ඉන්න ලොකේෂන් එක වැටෙනවා. ඔයාට යන්න ඕනි ලොකේෂන් එක මේ විදිහට මැප් එකෙන් ඔයාට මෙහෙම මෙතනට ගිහිල්ලා මේ විදිහට සෙට් කරගන්නත් පුළුවන්. ඒකට දැන් ඔයා ඉන්න තැන මෙතන නම් මෙතන මේ ලොකේෂන් එක දීලා ඊට පස්සේ යන්න ඕන තැන මෙන්න මෙතනට තමයි දෙන්න ඕන. ඒකට මෙතන මෙහෙම මැප් එක සර්ච් කරලා මෙහෙම තෝරලා යන්නත් පුළුවන්. නැත්නම් සර්ච් කරලා යන්නත් පුළුවන් ඔයාට යන්න ඕනි තැන. ඔය විදිහට තමයි ටැක්සියක් දාගන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතනට ආවට පස්සේ මෙතනින් ටැක්සි පී එකත් එක්ක වැටෙනවා. ඊට පස්සේ අපිට ටැක්සිය තෝරගන්න තියෙන්නේ. ජෙනරල් රික්වෙස්ට් දුන්නා. ඊට පස්සේ රික්වෙස්ට් දුන්නා. ඊට පස්සේ ඇප්ලයි කරා. ඊට පස්සේ ආයෙ රික්වෙස්ට් කරාම ටැක්සි එනවා. ඉතින් මේ විදිහට ටැක්සි එක නිකන් බලාගෙන ඉන්න ඕන. මේ ටැක්සිය ගහපු වෙලාව දැන් රෑ 8යි වෙලාව. මේ වෙලාවේ පොඩ්ඩක් ටැක්සි බිසි. නිසා චුට්ටක් වෙලා යනවා වෙන්න. ඔයාලට මම අර ඇප්ලිකේෂන් එකේ ලින්ක් දෙක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ටැක්සිය ආවට පස්සේ මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන වැටෙනවා අපිට ටැක්සිය කොච්චර වෙලාවක් යනවද අපි ඉන්න තැනට එන්න කියලා. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වටිනවා ඇති කියලා. එහෙනම් සුබ දවසක් ඔයාලට.